රයිට් අපි ඊළඟට කතා කරන ඔයාලත් එක්ක මේකේ 33 වෙනි ප්‍රශ්නේ එහෙම නැත්නම් ඇටෝවාස්ටටින් සම්බන්ධව තියෙන ගැටලුව. මම ඒකට අදාළව පොඩි ස්ට්‍රක්චර් එකක් ඇඳලා එහෙම නැත්නම් මේ කොලෙස්ටරෝල් නිෂ්පාදනය වෙන ආකාරය අපේ බොඩි සෙල්ස් වල. එතකොට අපේ සෛලවල මේ සෛල ප්ලාස්මයේ එක්තරා සංඝටකයක් තියෙනවා. මේකට කියන ඇසිටයිල් කෝඑන්සයිම් A කියලා. ඇසිටයිල් කෝඑන්සයිම් A. එතකොට මම මේ කියලා දෙන්න යන්නේ මේ ඇටෝවාස්ටටින් කොහොමද ඉෆෙක්ට් වෙන්නේ කියලා කොලෙස්ටරෝල් ලෙවල් එක අඩු කරන්න. පොඩි මෙකැනිසම් එකක්. රයිට්. එතකොට ඇසිටයිල් කෝඑන්සයිම් A අන්තර්ගත වෙනවා අපේ සෛල ඇතුලේ. මේ ඇසිටයිල් කෝඑන්සයිම් A කියන එක පරිවර්තනය වෙනවා HMG-CoA කියන සංඝටකය බවට. ඊට පස්සේ HMG-CoA කියන එක ළමයි මේ HMG-CoA රිඩක්ටේස් කියලා එන්සයිම් එකකින් පරිවර්තනය වෙනවා කොලෙස්ටරෝල් බවට. ඇතර මේකේ අතරමැදි ප්‍රොඩක්ට් එකකුත් තියෙනවා මෙතන මෙවලනේට් කියලා. එච්චර දුරට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාල දැනගන්න ඕන මේන්ම දේ තමයි මේ කොලෙස්ටරෝල් නිෂ්පාදනය වෙන්න නම් HMG-CoA කියන එක HMG-CoA රිඩක්ටේස් කියන එන්සයිම් එක මගින් පරිවර්තනය වීම සිද්ධ වෙන්න ඕන කොලෙස්ටරෝල් බවට. ඉතින් ඔයාලා හිතන්න අපි දෙන ඇටෝවාස්ටටින් තව තියෙන ඖෂධ ඇටෝවාස්ටටින් සිම්වාස්ටටින් ප්‍රවාස්ටටින් ලෝවාස්ටටින් ඒ විදිහේ එක එක ඖෂධ තියෙනවා රයිට් රොසුවාස්ටටින් ප්‍රසිද්ධ ඖෂධ. එතකොට මේ ඖෂධ දුන්නට පස්සේ අපිට HMG-CoA රිඩක්ටේස් වලින් කොලෙස්ටරෝල් බවට පරිවර්තනය කරන මේ ක්‍රියාවලිය අපිට පුළුවන් වෙනවා ඉන්හිබිට් කරන්න. එහෙම නැත්නම් වළක්වන්න. හරිද? වළක්වන්න. ඒ කියන්නේ මෙතනින් බ්ලොක් වෙනවා. මෙතන බ්ලොක් කිරීමක් වෙනවා. රයිට්. එතකොට ළමයි මතක තියාගන්න මේ ඖෂධ කාණ්ඩය දීලා ඇටෝවාස්ටින් දුන්නම මේ කොලෙස්ටරෝල් නිෂ්පාදනය වෙන එක අඩු වෙනවා. හරිද? ඊළඟට අපි බැලුවොත් ඔයාල දන්නවා අපේ ඇඟේ ඔය ලිපොප්‍රෝටීන්ස් එහෙම නැත්නම් LDL කොලෙස්ටරෝල් LDL ටයිප් එක. රයිට්. ලිපොප්‍රෝටීන්ස් වලින් LDL low density lipoprotein, very low density lipoprotein, triglycerides කියන තුනම නරක ආකාර විදිහට තමයි සලකන්නේ. නරක ආකාර කියලා කියන්නේ මේවා heart disease risk එක වැඩි කරන components, cholesterol types. ඊළඟට මේකේ HDL cholesterol එහෙම නැත්නම් high density lipoproteins අපි සලකනවා ඇඟට එහෙම නැත්නම් heart disease risk එක අඩු කරන cholesterol type එකක් විදිහට. එතකොට ඒ ලිපිඩ ආකාරය high density lipoproteins වැඩි කරන්නයි ඕන heart disease risk එක අඩු කරගන්න නම් ඒ අතරේ මේ LDL VLDL triglycerides කියන levels අඩු කරන්න. ඉතින් ඇත්තටම ඔයදී කරන්න පුළුවන් හොඳම මෙඩිසින් කාණ්ඩයක් විදිහට අපිට සලකන්න පුළුවන් මේ ඇටෝවාස්ටින් අඩංගු statins කියන එහෙම නැත්නම් HMG-CoA reductase inhibitors කියන බෙහෙත් කාණ්ඩය ඖෂධ කාණ්ඩය. ඉතින් ළමයි එතකොට ඔයාලට පැහැදිලි මේ ඖෂධ කාණ්ඩේ ක්‍රියාකාරීත්වය සම්බන්ධ. ඉතින් මේ ඇත්තම කිව්වොත් කොලෙස්ටරෝල් මේ අඩු කිරීම සම්බන්ධව තියෙන ඖෂධ කාණ්ඩ වලින් ගොඩක්ම ඉෆෙක්ටිව්නස් එකෙන් වැඩි ඖෂධ කාණ්ඩයක් විදිහට මේ ඖෂධ කාණ්ඩය සලකන්න පුළුවන්. සාමාන්‍යයෙන් liver disease වගේ ගොඩක් තදින් තියෙන කෙනෙක්ට නම් ඊතරම්ම හිතකර වෙන්නේ නැහැ මේ ඖෂධ කාණ්ඩේ. එතකොට අපි බැලුවොතින් මේ ප්‍රශ්නය සම්බන්ධව මේ ප්‍රශ්නේ අහලා තියෙනවා 2022 33 වෙනි ප්‍රශ්නය. එතකොට රේසස් පළවෙනි උත්තරේ රේසස් ද low density lipoprotein. low density lipoprotein is වැඩි කරනවා කියලා මේකේ තියෙන. නමුත් අඩු කරන එක වෙන්නේ. මොකද නරක ටයිප් එක අඩු කරනවා. රයිට්. සාමාන්‍ය 150ට විතර වැඩි වුණොත් හොඳ තත්ත්වයක් විදිහට සලකන්න බෑ LDL level එක. රයිට්. එතකොට ඒක අඩු තත්ත්වයක පවත්වා ගන්න වැදගත් වෙනවා. ඉතින් මේක කියලා තියෙන්නේ වැඩි කරනවා කියලා. ඒ නිසා ඒක false chance එකක් වෙනවා. දෙවැනි එක තියෙන්නේ is indicated following myocardial infarction. myocardial infarction එහෙම නැත්නම් heart attack කියන condition එක ඇති වුණාට පස්සේ භාවිතා කරන්න පුළුවන් කියලා තියෙන්නේ. ඔව්. කලින් උනත් භාවිතා කරන්න පුළුවන්. myocardial infarction එක පස්සේ එයාගේ cholesterol level එක අඩු මට්ටමක පවත්වා ගන්න එක ගොඩක් වැදගත් වෙනවා නැවත නැවතත් MI ඇතිවීමේ. එහෙම නැත්නම් myocardial infarction ඇතිවීමේ අවදානම අඩු කර ගැනීම සඳහා. ඉතින් ඒ නිසා ඒක නිවැරදි උත්තරයක්. රයිට්. ඊළඟට තුන්වෙනි එක is safe after first trimester of pregnancy. අන්න. pregnancy එකේදී first trimester, ඒ කියන්නේ පළවෙනි මාස 3න් පස්සේ
ගන්න එක කමක් නෑ සේෆ් කියලා තියෙන. ළමයි මතක තියාගන්න සාමාන්‍යයෙන් ප්‍රෙග්නන්සි එකේදී මේ ඖෂධය රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. ඒක රිසර්ච් වලින් තෝරාගෙන තියෙනවා මේ ඖෂධය ගත්තොත් එහෙම කොලෙස්ටරෝල් ලෙවල්ස් අඩු වීම නිසා ප්‍රෙග්නන්සි එකේදී බබා එහෙම නැත්නම් බේබි ඩෙවලොප්මන්ට් එකේදී බබාගේ ඒ ටිෂුස් වලට අවශ්‍ය කොලෙස්ටරෝල් උත් නොලැබී යනවා නිවැරදි ආකාරයට. ඒක හිතකර තත්ත්වයක් නොවන නිසා ප්‍රෙග්නන්සි එකේදී මේක රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. රයිට්. ඊළඟ උත්තරේ is recommended to be taken in the morning. සාමාන්‍ය ළමයි මේ ඇටෝවාස්ටටින් වගේ ඖෂධ වඩාත් රෙකමෙන්ඩ් කරන්නේ මේකේ තියෙන රෙකමෙන්ඩඩ් කියලා රෙකමෙන්ඩ් කරන්නේ රාත්‍රියට ලබා ගන්න. එහෙම නැත්නම් නොක්ටේ ඩෝස් එකක් විදිහට තමයි සාමාන්‍යයෙන් ලබා ගන්න. ඉතින් සමහර රිසර්ච් ෆයින්ඩින්ග්ස් පවා තියෙනවා. එතනම මෝර්නින් එමෙතන් නයිට් ටයිම් එහෙම නැත්නම් රෑට තමයි ගොඩක් කොලෙස්ටරෝල් නිෂ්පාදනය වෙනවා, සෛලවල නිෂ්පාදනය වැඩි කියලා හොයාගෙන තියෙනවා. ඉතින් ඒකත් එක්ක ගොඩක් අපි මේකේ ගොඩක් වෙලාවට රෙකමෙන්ඩ් කරන්නේ රෑට ගන්න කියලා. රයිට්. හරි ඊළඟට අවසාන මේකේ ආන්සර් එක විදිහට දෙනවා increases blood sugar levels. ඇත්තටම මම අර කලින් කිව්වා වගේ research findings available වෙනවා long term use කරවතින්. long term use කරොත් එහෙම ඇටෝවාස්ටින් වගේවා sugar level එක වැඩි වෙනවා කියලා research වලින් හොයාගෙන තියෙනවා. ඉතින් ඒ නිසා ඒක නිවැරදි උත්තරයක් වෙනවා. මේකේ දාලා තියෙන උත්තර වලින් වැඩි වෙන්න පුළුවන් දිගු කාලීනව භාවිතයත් එක්ක blood sugar වැඩි, එහෙම නැත්නම් diabetes තත්ත්වවලට හේතු වෙන්න පුළුවන්. ඒ නිසා මේකේ ආන්සර්ස් ටික ඔයාලට පැහැදිලි. අපිට ඔය විදිහටම අපි දැන් ඉදිරියට පවත්වනවා. අපි 28 වෙනිදා ස්ටාර්ට් කරනවා අපේ ෆාස්ට් රිවිෂන් එක. ෆාස්ට් රිවිෂන් එක ස්ටාර්ට් කරනවා අලුතෙන්. ඒ කියන්නේ 2025 ජනවාරි එක්සෑම් එකට සිට කරන ස්ටුඩන්ට්ස්ලා සඳහා සකස් කරන පාඨමාලාව. ඒක ඉක්මනට අපි සති 6ක පාඨමාලාවක් විදිහට ක්වික් රිවිෂන් එකක් විදිහට ඒකේ අදාළ ටයිම් ටේබල් එක ඔයාලට සම්බන්ධ වෙන්න කැමති ස්ටුඩන්ට්ස්ලට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. අපි තොරතුරු මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ ඩීටේල්ස් හරහා කෝඩිනේටර්ස්ලව සම්බන්ධ කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඊට අමතරව මේ බුක් එක පාඨමාලාවට සම්බන්ධ වෙන හැමෝටම ෆ්‍රී කුරිය කරලා එවන්න ඉඩ සකස් කරලා තියෙනවා. ඒ වගේම මේක පාඨමාලාවට සම්බන්ධ නොවුණත් කාට හරි papers කරලා exam එකට participate වෙන කලින් papers කිරීමේ අවශ්‍යතාවය තියෙන අයට මේ book එක order කරලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ සියලු තොරතුරු මම මේ video එකට යටින් include කරලා ඇති. එමනම් මම හැමෝටම wish කරන සුභපතනවා ඉදිරියේදී එන ජනවාරි වල තියෙන exam එකට හොඳින් participate වෙන අවස්ථාවක් ලැබෙන්න කියලා. right.